මම අදලුත් මොටිවේෂන් එකක් ගෙනාවා. එහෙමනම් බලමු මොකද්ද මේ මොටිවේෂන් එක කියලා දරුවනි. ජීවිතේ ඕනෑම අසීරු තත්වයක සිට දැවැන්ත සාර්ථකත්වයක් කරා යාමට පිරිගැන්වීමක් හා මඟ පෙන්වීමක්. ගොඩක් මිනිස්සු දුක් විඳින්නේ අනිත් අය කියන කරන දේවල් නිසා නෙවෙයි. තමන් හිතන විදිය නිසා. පොඩ්ඩක් හිතන්න. ඔයා සාර්ථක වෙනවා නම් අනිත් අය ඔයා සාර්ථක වෙනවා කියලා කියනකම් ඉන්න ඕනද? ඔයාට බෑ කියලා කිව්වොත් ඔයාට සාර්ථක වෙන්න බැරිද? සමහරු කියනවා එයා මොන දේ කරන්න ගත්තත් එයාගේ අම්මා ගෙදර අය අසල්වාසී නෑදෑයෝ කියනකම් ඕකනම් හරියන්නේ නෑ. ඕක කරන්න බෑ කියලාලු. ඊට පස්සේ පටන් ගත්ත වැඩේ කරගෙන යනකොට එයාගේ හිතේ හැමතිස්සම වැඩ කරනවාලු අම්මා පවුලේ අය මට හරියන්නේ නෑ. මට බැරි වෙනවා කිව්වා නේද කියලා. ඒක එයාට වදයක්. එහෙම එයා ගැන අනිත් අය විශ්වාසයක් නැතුව කතා කරනකොට ඒක දුකක්. ඉතින් කවුරු මොනවා කිව්වත් ඔයා පටන් ගත්ත දේවල් සාර්ථක වෙලා නැද්ද? එහෙම සාර්ථක වෙච්ච ගොඩක් දේවල් තියෙනවා. මම ඉගෙන ගත්තේ මේ ක්‍රේස්තේ පටන් ගත්තේ හැමතේම කළේ අනිත් අය සාර්ථක වෙන්නේ නැහැ කියලා කියති. ඉතින් එහෙමනම් කරන්න තියෙන්නේ පොඩි දෙයයිනේ. ඔයා බොරුවට දුක් වෙන්නේ නැතුව ඔයා හිතන විදිය වෙනස් කරගන්න. පොඩ්ඩක් හිතන්න. කෙනෙක් අපට සාර්ථක වෙනවා කිව්වත් අසාර්ථක වෙනවා කිව්වත් අපි සාර්ථක වෙන්නේවත් අසාර්ථක වෙන්නේවත් නෑ. ඒක සිද්ධ වෙන්නේ අපි වැඩ කරන විදියත් එක්ක. ඔයාට අනිත් මිනිස්සු කියන දේවල් වෙනස් කරන්න බෑ. ඒත් ඔයාට පුළුවන් ඔයා හිතන විදිය වෙනස් කරගන්න. කවුරු හරි ඔයාට සාර්ථක වෙනවා කියලා කිව්වොත් ඔයා සාර්ථක වෙනවා කියලා හිතන්න. අසාර්ථක වෙනවා කියලා කිව්වොත් තවත් වැඩියෙන්ම සාර්ථක වෙනවා කියලා හිතන්න. එහෙම හිතුවාම ඔයා කොහොමද සාර්ථක වෙනවා? මුලින්ම තමන් හිතන විදිය සුබවාදියව වෙනස් කරගන්න. අනිත් අයගේ වචන මත නෙවෙයි ඔයාගේ ක්‍රියාව පිළිබඳ විශ්වාසය තියාගන්න සහෝදරයා සහෝදරිය. ඊටම රැඳිලා ඉන්න සක්සස් 2.0 YouTube channel එකත් එක්ක bell icon එකත් ඕල් දාගෙන තියාගන්න මගේ යාළුවනි. තවත් අලුත් motivation වීඩියෝ එකකින් නැවත හමු වෙමු. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් පහතෙන් කමෙන්ට් කරන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. එහෙමනම් සියලු දෙනාටම ජයග්‍රාහී දවසක්. පියවරක් ඉදිරියට තබමින් ජීවිතේ නැමැති ඡන්ද තරණය කරන්න. අභිප්‍රේරක පුද්ගල හැකියා සංවර්ධන පුහුණු උපදේශක women talent development motivation speech අනුපම සතාරික